අයිවෝන් හැමෝන්ටම හදිසියම නුවරට ආවේ මගේ යාළුවෙක් එක්ක මගේ යාළුවගේ වැඩකට. ඉතින් නුවරට ආපු ගමන් මුලින්ම කරේ නුවර වැවගාවට ගිහිල්ලා එතනින් වාඩි වෙලා මේ ලස්සන පරිසරය බලපෙක හරිම නිදහස් හිතට මාර සැනසීමක් දැනෙන්නේ එතන වාඩි වෙලා ඉන්නකොට. අපි ගොඩක් හවස් වෙනකන් නුවර වැවගාව හිටියා. ඊට පස්සේ කෙලින්ම අපි හෝටලෙකට ගියේ. අපි හෝටලය බුක් කරලා ආවේ නුවරට එන්න කලින්ම. මම ඔයාලට ඒ හෝටලෙකේ විස්තර ඔක්කොම පෙන්නන්නම්. මේ තමයි අපේ රූම් එක. මේ තියෙන අපේ බෙඩ් එක. අපිට අවශ්‍ය කරන හැමදේම මේ රූම් එක ඇතුළේ තියෙනවා. TV එකක්, ෆ්‍රිජ් එකක්, සෝෆා එකක්, ඒ අවශ්‍ය හැමදේම අපිට තියෙනවා. මේ තමයි අපේ බැල්කනි එක. ලොකු view එකක් නෑ. හැබැයි අපි ඉන්නේ පාර අයිනෙමයි. දළදා මාලිගාවට වැඩි දුරකුත් නැහැ. මීටර 100ක් වගේ තියෙන්නේ. මාර ලස්සනයි මෙතන. ඒ වගේම පහසුයි ටවුන් එකේම නිසා අපිට එහාට මෙහාට යන්න උනත් හරිම ලේසි. ඇත්තටම මේ රූම් එක මාරම කම්ෆර්ටබල් රූම් එකක්. මගේ යාළුවට වුණා මාව වීඩියෝ එකට අල්ලගන්න. එයා තමයි මේ ඔක්කොම ප්ලෑන් කරේ. මේ හොටල් එකේ තියෙන ඕපන් ලිෆ්ට් එකක්. ඉතින් අපි උඩට පල්ලෙහාට යනකොට අපිට වටපිටාව බලන්න පුළුවන්. මමයි මගේ යාළුවයි රෑ කෑමට ඉඳලා යන්න තීරණය කරා. ඉතින් ඒ යන අතරතුරේ අපිට හොඳ තැනක් හම්බුණා. එතන මාරම ලස්සනයි. අපි කනකොට එතන බෑන්ඩයක් ප්ලේ කරා. ඉතින් එයාලා අපෙන් රික්වෙස්ට් කරා මොකක් හරි සින්දුවක්. ඉතින් අපි දීපු සින්දු තමයි එයාලා මේ කියන්නේ. මට ඔයාලට මගේ යාළුවා පෙන්වන්න බැරුණා. මේ තමයි මගේ යාළුවා රිචඩ්. උදේ පාන්දර නැගිට ගමන් අපිට ගොඩක් බඩගිනි. අපි මුලින්ම කරේ අපේ බ්‍රෙක්ෆාස්ට් එක ගන්න කීපය එක. මේක තමයි අපේ බ්‍රෙක්ෆාස්ට් එක. ගොඩක් බඩගින්නේ හිටියේ. ඉතින් ලැජ්ජාව පැත්තකින් තියලා මුළු බුෆේ එකම කාපු එක තමයි කරේ. අපිට බ්‍රෙක්ෆාස්ට් එකෙන් පස්සේ තමයි චෙක් අවුට් වෙන්න තිබ්බේ. ඉතින් අපි බ්‍රෙක්ෆාස්ට් ගත්ත ගමන් චෙක් අවුට් වුණා. ඔයාලා නුවර එනවා නම් ඔයාලටත් මේ හොටල් එකේ නවතින්න පුළුවන්. ගොඩක්ම ලේසි. දළදා මාලිගාවට ගොඩක් ළඟින් තියෙන මේක. මම මේ හොටල් එකේ විස්තර මේ වීඩියෝ එකේ අන්තිමට දාන්නම්.